ඔයා Excel එක වැඩ කරන කෙනෙක් නම් Excel වල ලොකු data set එකක් එක්ක වැඩ කරන කෙනෙක් නම් pivot table කියන්නේ ඔයා දැනගෙනම ඉන්න ඕනේ function එකක්. ඉතින් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්න හදන්නේ Excel වල pivot table එක වැඩ කරන්න. ඉතින් බේසික් දේවල් විතරක් නෙමෙයි පුංචි advanced function ටිකකුත් අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙනවා. එහෙනම් අපි යමු pivot table ඉගෙන ගන්න. Google Sinhala YouTube channel එකට අදත් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අදත් කියලා දෙන්න හදන්නේ Excel පාඩමක් pivot table ගැන. ඔයා දන්නවා Google Sinhala අපේ YouTube channel එකේ තියෙන Excel playlist එක ගැන. ඉතින් ඔයා සාමාන්‍යයෙන් සල්ලි දීලා වෙන කොහෙන් හරි ඉගෙන ගන්න Excel course එකකට ඕනි හැමදේම මෙන්න මෙතනදී ඔයාට නොමිලේම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයාට Excel වල වැඩකාරයෙක් වෙන්න නම් මෙන්න මේ playlist එක ඔයා බලලම තියෙන්න ඕනි. ඉතින් මේකෙන් ගොඩක් දේවල් ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් තාමත් බැලුවේ නැත්නම් අනිවාර්යයෙන් මේ playlist එකේ තියෙන වීඩියෝ සෙට් එකම බලන්න. හොඳ idea එකක් ඔයාට Microsoft Excel ගැන ගන්න පුළුවන් සහ ඔයාගේ එදිනෙදා Excel use කරද්දී මේ playlist එක ඔයාට ගොඩක් උපකාරී වෙයි. right? අපි යමු අද tutorial එකට. මම අදත් ඒ වගේම අද කියලා දෙන්න හදන්නේ Excel pivot table ගැන. ඉතින් ඔයා මම මුලින්ම කිව්වා වගේ Excel වල ගොඩක් ලොකු data එකක් වැඩ කරන කෙනෙක් නම් pivot table කියන්නේ ඔයා දැනගෙනම ඉන්න ඕනි සුපිරි function එකක්. ගොඩක් වැඩ ලේසියෙන්ම කරගන්න පුළුවන්. ගොඩක් දේවල් කරන්න පුළුවන් function එකක්. ඉතින් මම මෙතන තියෙන basic දේවල් ටිකත් එක්කම කියලා දෙන්නම්. ඉස්සරහට යන්න advanced වෙන විදිහ සහ මෙන්න මේ data set එකෙන් විවිධ විදිහේ analytics මම අරන් පෙන්නනවා සහ සමහර advanced features ටිකකුත් මෙතනදී කියලා දෙන්නම්. ඉතින් අද ඔයාලට මේ tutorial එක කියලා දෙන්න මට මෙන්න මේ වගේ data set එකක් තියෙනවා මං ගාව. මෙතන තියෙන sales data set එකක්. මෙතන date එක තියෙනවා, city එක තියෙනවා, sales person ඉන්නවා, විකනපු item එක මොකක්ද කියලා තියෙනවා, quantities කොච්චර වික්කද කියලා තියෙනවා සහ ඒ ඔක්කොගම total sale එක තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ sales data set එකක් එක්ක තමයි මම මේ අද මේ analytics පැත්ත ඔයාට කරලා පෙන්වන්න හදන්නේ. ඉතින් මම සමහර කලින් tutorial වල pivot table ගැන පොඩි සාරාංශයක් හඳුන්වලා දීලා තියෙනවා. සමහර දේවල් කියලා දීලා තියෙනවා. ඉතින් මෙතනදී මම ඒ වගේම තව ටිකක් වැඩියෙන් pivot table ගැන ඔයාලට කියලා දෙන්න. right? මෙතනදී date ටික පිළිවෙලට තියෙන්නේ අපි හිතමු අප්‍රේල් 1 වෙනිදා ඉඳන් August, September, October month එක වෙනකන් එක cities වල කරපු අපි හිතමු mobile phones brand කියලා. ඉතින් brand වල sale එක මෙතන තියෙනවා. හරි. මම යන්නම් pivot table එකක් මේ data set එකට add කරනවා. මුලින්ම මෙන්න මේ විදිහට ඔයාගේ data set එක select කරගන්න. එහෙම නැත්නම් totally sheet එකම මෙතනින් select කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ insert tab එකේ තියෙනවා insert pivot table. මේක ක්ලික් කරාම මෙන්න මේ වගේ ඩයලොග් බොක්ස් එකක් ඔයාට එනවා. මෙතනදී අහන්නේ ඔයා දැනට ඉන්න sheet එකටම pivot table එක add කරන්නද එහෙම නැත්නම් වෙන sheet එකකට මේ pivot table එක add කරන්නද කියලා. ඉතින් ඒක ඔයාගේ කැමැත්ත පරිදි කරගන්න පුළුවන්. මට දැනට ඕනි අලුත් sheet එකකට මේ pivot table එක add කරගන්න. මොකද ඔයාට මේ tutorial එක වෙනම හොඳට clearly පෙන්වන්න ඕනේ හින්දා. මම ඉතින් new worksheet කියන මෙන්න මේකට ක්ලික් එක දාලා මම මේක ඕකේ කරනවා. right? ඊට පස්සේ මෙන්න මේ වගේ අලුත් sheet එකක් open වෙලා ඔයාට pivot table fields ටික මේ පැත්තට එන්න dialog box එක pivot table analysis box එක සහ මෙන්න මෙතන මේ වගේ icon එකක් ඔයාට පෙන්වන්න පටන් ගන්නවා. ඉතින් දැන් පුළුවන් ඔයාට ඔයාගේ pivot table එක develop කරන් යන්න. හරි, අපි මේ data set එක මුලින් ගියොත් මුලින්ම මට ඕනි මේ city wise total sale එක බලන්න. කියන්නේ මේ city වල තියෙන total sale එක එකතු කරලා සම්පූර්ණ sale එක කොච්චරක්ද කියලා බලන්න. ඉතින් මෙතනදී මම ලේසියෙන්ම use කරනවා මෙන්න මේ city කියන එක row එකට දාලා මට ඕනේ total sale එක බලන්න හින්දා මේ total sale කියන එක value එකට දානවා. ඉතින් pivot table එකේදී row එකක් කියන්නේ මෙන්න මේ අතට සිරස් 7ට ඔයාට ඕනි data එක. ඒ වගේම columns කියන්නේ සිරස් 7ට ඔයාට පෙන්වන්න ඕනි data එක සහ value එක කියන්නේ ඒ දෙකෙන් calculate වෙලා ඔයාට පෙන්වන්න ඕනි value එක තමයි මෙතනට add කරන්න ඕනි. ඉතින් value column එක නම් අනිවාර්යෙන් text value එක ගන්න count එකක් වගේ දෙයක් විතරයි ගන්න පුළුවන් සහ ගණන් සම්බන්ධ value එක ගන්න කොට total එක sum එක average එක වගේ ගොඩක් දේවල් ගන්න පුළුවන්. right? මට මෙන්න මෙහෙම මට ඕනි පළවෙනි analytics tool analyze page එක මම හදාගත්තා. මට city wise total sale එක මෙතන බලා ගන්න ඕනි. හරි. ඊට පස්සේ මට ඕනි මේක වැඩිම එකේ ඉඳන් අටුම එකට බලා ගන්න. ඔයාලට පුළුවන් ලේසියෙන්ම මෙන්න මේ විදිහට cities ටික select කරලා මේ short and filter කියන තියෙන එකේ
largest to small කියන මෙන්න මේ ෆන්ක්ෂන් එක on කරගන්න. ඉතින් ඔයාලට පේනවා එතකොට වැඩිම සිටියක ඉඳන් අඩුම සිටියකට මෙන්න මේ විදිහට ඔයාගේ pivot table එක change වුණා. right. හරි. මට ඕනි එතනින් එහාට sales person wise උත් මේක බලා ගන්න. ඉතින් ඔයාලට ලේසියෙන්ම පුළුවන් sales person wise විතරක් ඕන නම් මේ city එක වෙනුවට මෙතනට sales person add කරන්න සහ මට sales person city කියන දෙකම එකපාර බලන්න ඕන නම් මම මෙතනට යටටම sales person කියන එකත් මේ විදිහට add කරනවා. ඉතින් උඩින්ම එතකොට city එක පේනවා. city එකට යටින් sales person add වෙලා මෙන්න මේ විදිහට ඔයාගේ pivot table එක generate වෙනවා. හරි අපි තවත් view එකකට මට ඕනේ city wise sales person වෙන වෙනම බලා ගන්න. ඒ කියන්නේ මේ පැත්තට sales person ලා ටික මේ පැත්තට cities ටික අරගෙන වෙන වෙනම sales person wise city wise summary එකක් බලා ගන්න. ඉතින් ලේසියෙන්ම ඔයාලට පුළුවන් මේ city කියන city tab එක මේ column එකට add කරන්න. එතකොට ඔයාලට පේනවා මේ පැත්තට ඉන්නවා sales person ලා ටික මෙන්න මේ පැත්තට ඉන්නවා තියෙනවා cities ටික. ඉතින් මේ පැත්තට ඔයාලට sales person ගේ total එක plus යටට city වල total එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔන්න තවත් analysis view එකක් මම ඔයාලට කියලා දුන්නා. හරි. අපි බලමු තව මොනවද කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ මට ඕනි මේක date wise sale එක බලා ගන්න. මම city එක අරන් අපිට බලමු අත city එක ඕනි මෙන්න මේ පැත්තට dates wise sale එක බලා ගන්න. ඉතින් මම date කියන එක මෙන්න මේ column එකට add කරනවා. right. මුලින්ම මෙන්න මේ විදිහට එනවා. අපි මාස ගානක data මෙතන තියෙන හින්දා අප්‍රේල් මාසේ city wise sale එක මේ ජූන් ජූලයි ඕගස්ට් සැප්ටෙම්බර් වෙනකම් මෙන්න මෙහෙම city wise sale එක. ඉතින් මේක ඔයාලා expand කරලා day wise sale එක බලා ගන්නත් පුළුවන්. ඉතින් මේක මොකට cities ටික යටට දාලා ඔයාලට මේකම මේ විදිහට use කරගැනීමේ හැකියාව තියෙනවා. අපි කියමු cities ටික මේ පැත්තට තියලා days ටික මේ පැත්තට දැම්මත් ඔයාලට ඒ විදිහටම මේ chart එක බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි. අපි යමු තවත් option එකකට city එක තියෙනවා. ඊට පස්සේ sales person මම මේ විදිහට දානවා. right. මට මේක filter කරගන්න ඕනි. date wise date වලින් filter කරගන්න. ඉතින් ඒකට මම මෙන්න මේ filter කියන option එක භාවිතා කරනවා. ඉතින් ඔයාගේ pivot table එකේ තියෙන ඕනම data එකක් filter කරලා බලන්න මෙන්න මේ option එක භාවිතා කරන්න පුළුවන්. ඉතින් මෙහෙම කරාම ඔයාලා date ටික ඇඩ් වෙනවට ඕනම date එක select කරලා මේ data එක filter කරලා බලන්න පුළුවන්. අපිට multiple ඕන නම් මේ විදිහට select multiple වලින් මෙතන මේ විදිහට data එක filter කරගැනීමේ හැකියාව තියෙනවා. මම තවත් option එකක් කියලා දෙන්නම්. අපි බලමු අපිට පුළුවන් timeline එකක් add කරගන්න. මේක ගොඩක් විලාවට advanced pivot table වල තියෙන දේ සහ ගොඩක් අය කියලා දෙන්නේ නැති දෙයක්. සහ ඔයා මොන හරි data ටික visualize කරනවා නම් data කටට පෙන්නනවා නම් date filter එකට use කරන්න පුළුවන් හොඳම option එකක් තමයි date timeline එකක් add කරගන්න එක. ඉතින් මම පෙන්නන්න කොහොම timeline එකක් add කරගන්න කියලා. ඉතින් මේ විදිහට තියෙන data ටිකට ඔයාලට පුළුවන් මේ data කියන tab date කියන tab එක උඩ right click කරලා add timeline කියන මෙන්න මේ option එක use කරන්න. ඒතර ඔයාලට පේනවා මෙන්න මේ වගේ ලස්සන timeline එකක් ඔයාගේ data set එකට add වෙනවා. ඉතින් ලේසියෙන්ම මෙන්න මේ විදිහට ඔයාලට timeline එක select කරලා ඒ timeline එක ඇතුලේ sale එක විතරක් වුණත් බලා ගන්න දැන් ඔන්න පුළුවන්. ඔන්න මම option ගොඩක් දැන් කියලා දුන්නා. මෙන්න මේක ගොඩක් වෙලාවට pivot advanced pivot වල තියෙන option එකක් මේ timeline කියන එක. ඉතින් ඒකිනුත් ඔයාලට ලස්සනට ඔයාගේ data visualize කරන්න පුළුවන්. right. අපි යමු තව option ටිකකට. අපි මෙතනදී ගත්තේ මම sales person එක අයින් කරන්න මෙතනින්. අපි මෙතනදී ගත්තේ total sale එක. ඉතින් එහෙම නැතුව ඔයාලට මෙතන පුළුවන් තවත් option ටික use කරන්න. ඔයාලට මෙතන click කරාම පේනවා මේ field setting වල ඔයාලට පුළුවන් sum එක වෙනුවට තවත් ගොඩක් දේවල් use කරන්න. count එක, වැඩිම sale එක, average sale එක. ඉතින් මම මෙතන max වගේ function එකක් දුන්නොත් මේ city එකක දවසකද කරලා තියෙන වැඩිම sale එක තමයි මෙතනින් පෙන්වන්නේ. ඒ වගේම average sale එක ගත්තොත් ඔයාගේ city wise sale එක average වෙලා තමයි මෙතනින් පෙන්වන්නේ. ඉතින් ඒ දෙකත් ඔයාලට use කරලා ඔන්න බලන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට මෙතන pivot chart එකක් use කරගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාගේ pivot table එක select කරලා insert charts වලින් ලේසියෙන්ම ඔයාලට pivot chart එකක් මෙන්න මේ විදිහට add කරගන්නත්. ඉතින් ඔයාලට pivot chart එකෙත් ඔයාලට ඕනි data ටික ඒ විදිහටම මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මුලින්ම කිව්වා ඔයාලට මේක timeline එකක් වගේ add කරගන්න පුළුවන් නම් add කරගත්තොත් ඔයාලට ඒකෙනුත් මේ pivot chart එකේ ගොඩක් දේවල් ලේසියෙන්ම වෙනස් කරගන්න ලස්සනට බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න තවත් ෆන්ක්ෂන් දෙකක් මම ඉක්මනට කියලා දුන්නා. මම හිතනවා මේ තරමක් දුරට කියපු දේවල් ටික ඔයාලට තේරෙන්නේ නැති කියලා. තේරුම් නැත්නම් ඔයාලට ආයෙ පිටිපස්සට ගිහිල්ලා
ලේසියෙන්ම බලන්න පුළුවන්. මොකද මම ටියුටෝරියල් එක ගොඩක් දික් වෙන හින්දා ස්පීඩ් මම මේක කියාගෙන යනවා. හරි. මම තව view එකක් ඇඩ් කරන්න. සේල්ස් පර්සන් මේ විදිහට ඇඩ් කරාම මට ඕනි හැම සිටි එකක්ම ඉස්සරහින් මේ විදිහට බලා ගන්න. කියන්නේ මේ විදිහට වෙන් වෙලා පේන්නේ නැතුව සිටි එකත් මේ විදිහට ඇඩ් කරගන්න ඉස්සරහට ටේබල් එකක් වගේ. ඉතින් ඔයාලට පුළුවන් මේකට මෙන්න මේ විදිහට සේල්ස් පර්සන් කියන එක ඩබල් ක්ලික් කරලා ෆීල්ඩ් සෙටින් වලට ගිහිල්ලා මේක කස්ටම් දීලා සබ් ටෝටල් එක රිපීට් අයිටම් ලේබල් කියන මෙන්න මේ ඔප්ෂන් එක සිලෙක්ට් කරන්න. එතකොට ඔයාලට පේනවා අයිටම් ලේබල් එක රිපීට් කරගන්න පුළුවන්. එක දිගටම පහළට පෙන්නන්නම් ඔප්ෂන් එක රිපීට් අයිටම් ලේබල්. රයිට්. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් අයිටම් ලේබල් එක රිපීට් කරන්න. එතකොට සාමාන්‍යයෙන් ටේබල් එක data ගන්නවා වගේම ඔයාලට පුළුවන් අර විදිහට සමරි කරන්න නැතුව data ටික ඉස්සරහට මේ විදිහට හදා ගන්න. රයිට්. ඔන්න ගොඩක් දේවල් pivot table ගැන කියලා දුන්නා. ඒ වගේම තමයි තවත් ඔප්ෂන් ටිකක් අපි බලමු. මම ආයෙත් ගන්නම් මෙතෙන්ට සිටි එක. ඊට පස්සේ මට මෙතෙන්ට ගන්න පුළුවන් ටෝටල් එකට අමතරව quantity sale එක මෙන්න මේ විදිහට. ඉතින් අපිට පුළුවන් items count එක මෙතෙන්ට ගන්න quantity sale එක. ඊට පස්සේ එහෙම නැත්නම් මම කිව්වා වගේ sum count වගේ කැමති function එකක් ඔයාට use කරන්න පුළුවන්. right. ඊට පස්සේ මම මේ total sale එක කියන එක තව පාරක් පෙන්වන්න තව දෙයකට මේක ඇඩ් කළා sum of total sale කියන මට ඕනේ මේක total එකේ percentage එකක් විදිහට පෙන්වන්න. කියන්නේ මේ total sale එකෙන් මේ එක එක cities කරලා තියෙන්නේ කොච්චර percentage එකක්ද කියලා පෙන්වන්න. ඉතින් ඒකටත් ඔයාලට පුළුවන් මේක double click කරලා value එකට ගිහිල්ලා show value as කියන එක ඔයාලට පුළුවන් grand total එකෙන් percentage එකක් දෙන්න. එතකොට ඔයාලට පේනවා ඔයාගේ සම්පූර්ණ sale එකෙන් කොච්චර contribution එකක්ද මේ city wise දීලා තියෙන්නේ කියලා. ඉතින් ඒකත් ලේසියෙන්ම වෙන කැල්කියුලේෂන් මුකුත් කරන්න නැතුව වාට ලේසියෙන්ම වගේ pivot table එකට මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් එතන තව ඔප්ෂන් ටිකක් තියෙනවා මේ show value as කියන ෆන්ක්ෂන් එක. ඉතින් ඔයාලට පුළුවන් grand total එක, row total එක වගේ percentages column ගොඩක් මෙතනට use කරන්න. ඔයා පෙන්නන data එක ඔයාට කැමති විදිහට. ඒ වගේම තමයි ඉතින් මම pivot table එක කල්ලොක් කියලා තියෙනවා. මෙන්න මෙතන double click කරලා ඔයාලට පුළුවන් මේ column එකේ නම change කරගන්න. right. ඔන්න pivot table ගැන ගොඩක් දේවල් කියලා දුන්නා. මම හිතනවා අද කියලා දුන්න දේවල් ටික ඔයාට තේරෙන්නේ නැති කියලා මම වේගෙන් pivot table කියලා දුන්නා. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් pivot table ගැන මේ කියලා දුන්න ටියුටෝරියල් එක ගැන අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඒ වගේම ඔයා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් ලේසියෙන් pivot table වල වැඩ කරන්න ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න, ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේම තවත් අලුත් දේවල් ඉගෙන ගන්නවට ඕනි නම් අපේ channel එක subscribe කරලාම තියන්න වෙනවා. ඉතින් subscribe කරලා bell button එකත් click කරලා කියොත් ඔයාට අලුත් වීඩියෝ එකක් ආපු ගමන් ඉක්මනින්ම දැනගන්න පුළුවන්. ඉතින් මම මුලින්ම කිව්වා වගේ තාම අපේ Excel playlist එක බැලුවේ නැත්නම් සම්පූර්ණ Excel playlist එක බලලා ඔයාට Excel වල වැඩකාරයෙක් වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.